අයිබෝන් මේක තුලයි නේ Geek ස්කූල් YouTube channel එකෙන් ගෙන Python lesson series එකේ 14 වෙනි වීඩියෝත් එක්ක. අපි කලින් වීඩියෝස් 13 දී Python ගැන කතා කරා. අවසානට ප්‍රශ්නයක් සුදුවා. ඊට කලින් string methods ගැන කතා කරා. formatted strings, ඒ වගේම විවිධ ප්‍රශ්න කිහිපයක් ඊට කලින් විසඳුවා. ඒ වගේම අපි strings ගැන කතා කරා. තවදුරටත් inputs, variables, data types ගැන මේ හැම දෙයක්ම මම හිතන මේ වෙදිත් ඔයාලට හොඳට පුළුවන් ඇති කියලා. මොකද අවසානට question 3 එක කරද්දී ඔයාලට idea එකක් එන්නේ ඔයාලට කොයි වගේ knowledge එකක් තියෙනවද? ඒ වගේම question 2 එක දෙවෙනි ප්‍රශ්නේදී කොච්චර knowledge එකක් තිබ්බද? ඔයාලට කොයි හරි තැනක මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ආයි මුලින් ඉඳන් බලාගෙන ඉන්න කියලා නැවතත් මතක් කරනවා. විශේෂයෙන් මේදී තුන්වෙනි පාඩම. කොට දැන් කහලා තියෙන තුන්වෙනි පාඩම කෝ කියලා. මේදී තුන්වෙනි පාඩම Python සිංහලේ flow charts කියලා මම මේක වෙනස් කරා. ඉතින් මේ flow chart කියන පාඩම හරියට බලා ගන්න. බැලුවම මේක Python පාඩමක් නෙමෙයි. හැබැයි මේ පාඩම නොදන්නකම නිසා තමයි සමහරක් වෙලාවට ඔයාලට මේ 13 වෙනි පාඩමේ තිබුණු ප්‍රශ්න වගේ දෙයක් කරගන්න බැරි වෙන්න ඕනේ. ඉතින් හදිසියෙ බැරි වුණා නම් ඒක නිසා අනිවාර්යයෙන්ම flow chart පාඩම හොඳින් පුළුවන් කරගන්න. ඊට අමතරව මම මගේ patron community එකේ flow chart වලට අදාළ ගොඩක් activities වගේ දේවල් දාලා තිනවා. ඔයාලට පුළුවන් Geek patron කෙනෙක් වුණොත් මේ හැම දෙයක්ම වාගාවට ගෙන්න ගන්න. ඔයාලට පුළුවන් මාසෙක $1, $2 හෝ $3ක් දීලා patron කෙනෙක් වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් පල්ලා description එකේ දාලා link එකෙන් ගිහලා patron කෙනෙක් වුණොත් මේ හැම resource එකම ආගාවටම ගෙන්න ගන්න. තවදුරටත් කතා කරන්න ඕනේ අපි පාඩම් පටන් ගමු. අද අපි කරන්න තියෙන 14 වෙනි lesson එක. අපි අද කරන්නේ arithmetic operations. මේ විදිහට මම ගණිත ක්‍රම කිහිපයක් ගැන කතා කරලා තියෙනවා. අපි ගමු x කියලා variable එකක්. අපි උදාහරණයක් විදිහට ඔයා දන්නා මේ විදිහට දෙවරක් 3. අපි මෙතන print x කියලා ලබා දුන්නොත් අපිට මෙතනින් output එකක් අරගන්න පුළුවන් උත්තරේ 6යි කියලා. මෙන්න මේ විදිහට අපි දන්නවා අපිට ඕන මේ ගුණ කිරීම වෙනකොට plus mark එක දාන්න පුළුවන්. මේ විදිහට අපි දැම්මොත් උත්තරේ 5යි කියලා අපිට ලැබෙනවා. මේ වගේ ගණිත කර්ම ගැන මේ වෙදිත් දන්නවා ඇති. මේ දාලා තියෙන ස්පේසස් ගාන ගැන හිතන්න එපා. අපිට සාමාන්‍ය සම්මතයක් විදිහට දෙපැත්තම එක තියන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. කොහොම හරි අපි 2යි 3 එකතු කරලා 5යි කියලා අරගත්තා. 2යි 3යි ගුණ කරලා 6යි කියලා අරගත්තා. මේ වගේ ඔපරේෂන්ස් ටිකක් මම කලින් කතා කරලා තියෙනවා. ඊට අමතරව අපිට බෙදීම වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයකට මම x කියලා අරගෙන 20 බෙදීම 4 වගේ එකක් අරගන්න. අපි print x කියලා ලබා දෙමු. මේක දීලා මම මේක print කරලා පස්සේ බලා ගන්න පුළුවන්. උත්තරේ 5.0 කියලා තමයි print උනේ. දැන් හිතමු අපිට 20 බෙදීම අපි 3 වගේ එකක් දානවා. මේක සමවර්ත දශමයක් එන්න ඕනේ. මෙන්න මේ විදිහට 6.66667යි කියලා වැටෙනවා. මේ සමවර්ත දශමය අපිට සමවර්ත කොටස අයින් කරලා 6 විතරක් අරගන්න ඕනේ. ඒ කියන්නේ සරලවම අපි ගන්නවා අපි 20 3ෙන් බෙදුවම අපි දන්නවා 6 තමයි එන්නේ. 6 වරක් 3 18යි දෙකක් ඉතුරුයි. එතකොට අපි හිතමු අපිට 6 විතරක් අරගන්න ඕනේ කියලා. මෙතකොට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ ඇලේර ගාවට තව ඇලේරක් ටයිප් කරනවා. දැන් අපි රන් කරොත් ඔයාලා බලා ගන්න පුළුවන් 6 වැටලා තියෙනවා. ඊළඟට හිතන්න දැන් අපිට දන්නවා මේක දැන් හරි 23ෙන් බෙදුවම 6 කියලා අරගත්තා. ඒ කියන්නේ තව ගාණක් ඉතුරුයි. මේ ගාණ මොකක්ද? මෙතනද අපි කරන්නේ මේ ඇල ඉරි දෙක වෙනුවට අපිට පුළුවන් ප්‍රතිශත ලකුණ දාන්න. මෙතන දැම්මට පස්සේ අපිට බලන්න පුළුවන් ඉතුරු දෙකක් අපිට ලැබෙනවා. ඉතින් මෙතන ප්‍රධාන ෆන්ක්ෂන්ස් තුනක් කතා කරා. එකක් තමයි තනි ඇලේර. ඒ කියන්නේ බෙදීම. ඇලේරි දෙක. එතකොට දශම සංඛ්‍යාව අතහැරලා තියෙන ප්‍රධාන නිකිල විතරක් පෙන්නනවා. ඒ වගේම ප්‍රතිශත ලකුණ පාවිච්චි කරලා අපිට බලා ගන්න පුළුවන් ඉතුරු කීයද කියලා. මීටත් අමතරව මම කලින් එක ලෙසන් එකදී කතා කරා අපිට පුළුවන් x වලට වැලියු එකක් දාන්න. උදාහරණයකට x = 5යි කියලා මම දැම්මා. මට ඊළඟ පේජෙද පුළුවන් x = x ධන 2 කියලා දාන්න. දැන් මම print x කියලා දැම්මොත් මොකද වෙන්නේ බලමු. අපිට උත්තර ලැබෙනවා 7යි කියලා. මෙන්න මේ පේලියේදී x වල අගේ 5යි කියලා අපි දීලා තියෙනවා. හරි මේ පේලියේදී ඔයාලට පේන ඇති x වල අලුත් අගේ මේ තියෙන x වල අලුත් අගේ සමානව දැනට x වල තියෙන අගේට දෙකක් එකතු කරාම ඒ කියන්නේ උත්තරේ 7යි. එතකොට අපි print x දීලා තියෙන පල්ලෙහා ඒක නිසා 7 print වෙන්නේ. දැන් අපි බලමු මේ පළවෙනි පේජය අවසන් වුණාම print x වල අගේ කීයද කියලා බලන්න ඕනේ. සම මෙතරත් print x කියලා දැම්මා. එතකොට x වල අගේ දෙකක් print වෙන්න ඕනේ. ඔයා දන්න උත්තරේ ලැබෙන්න ඕනේ පළවෙනි පේජය අවසන් වෙද්දී x වල අගේ 5යි. දෙවෙනි පේජය අවසන් වෙද්දී x වල අගේ 7යි. දෙකක් එකතු වෙනවා. අපි මේක රන් කරලා බලුවොත් 5යි 7යි අපිට ලැබෙන්න ඕනේ. ඒ විදිහටම අපිට ලැබුණා. මේක මිටුට ලේසි විදිහක් තියෙනවා කරන්න. දැන් අපි ගත්තා මුලින්ම x = 5යි කියලා. x = 5යි කියලා අරගත්තට පස්සේ දෙවෙනි පෙළේ x = x ධන 2 කියලා අපි දීලා තියෙන්නේ. මෙච්චර ඕනේ අපිට කෙලින් පුළුවන් x ධන සමානයි 2 කියලා ලබා දෙන්න. මෙන්න මේ විදිහට ලබා දෙන්න පේලිය සමාන වෙනවා x = x ධන 2 කියලා අපි මේ ලියුවේ පේලියයි මෙන්න මේ පේලියයි දෙකම සමානයි. ඒ කියන්නේ මෙන්න මේ පේලියෙන් කරන වැඩියම තමයි මෙන්න මේ පේලියෙන් කරන්නේ. x ධන සමානයි 2. උදාහරණයක් විදිහට අපි බලමු මේක print කරලා print x කියලා දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කලින් විදිහටම 7 මෙතන පෙන්නනවා. දැන් හිතන්න අපිට ඕනේ මේ විදිහටම අඩු කරන්න ඕනේ කියලා. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මේ x ම එහෙමම තියමු. එතකොට ආයෙමතක් 7 output එකක් විදිහට දෙයි. මෙතන minus ගම් මේ පාර minus සමානයි
4 කියලා අපි තවා දෙමු. එතකොට මේකෙන් අදහස් වෙන්නේ දැනට x වල තියෙන ගාණෙන් 4ක් අඩු කරන්න ඕනේ කියන එක. දැන් මම ආයෙත් print x කියලා දෙන්න. දැන් මම මේක run කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් 7ට නම් වලින් 5ට 2ක් එකතු වුණා. ඊට පස්සේ 5න් 4ක් අඩු වෙලා 3 කියලා වැටුණා. ඉතින් මෙන්න මේ විදිහට මේ ෆන්ක්ෂන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක්ම ලේසි පහසුයි. මොකද ගොඩක් පුංචි පොඩි දෙයක් නිසා. ඉතින් සාමාන්‍ය අපි අර ලොකුවට කෝඩ් එක ටයිප් කරනකොට මම හිතනවා මේ විදිහට අපිට මේ වගේ කෝඩ් එක ලියන්න පුළුවන්කම තියෙන ගොඩක් පහසුවක් වේවි කියලා. ඉතින් අද මම කතා කරේ බේසික්ම arithmetic operations ගැන. ඉතින් ඔයා හිතන්නේ මොනවද කියලා නෙවෙයි පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ කමෙන්ට්ස් වල ගොඩක් වටනවා. ඔයගොල්ලෝ ප්‍රශ්න තිබ්බත් ඒත් පල්ලෙන් කමෙන්ට් කරන්න. යන්න Patreon එකට පුළුවන් නම් join වෙන්න. ගොඩක් ලොකු හයියක් ඔයගොල්ලෝ එහෙම join වෙන්න පුළුවන් නම් මට මේ lessons ඉස්සරහට ඔයා ගාවට ගේන්නේ ගොඩක් ලොකු ආශිර්වාදයක් වගේම හැමදේම මට ඉදිරිදි කරන් යන්න ඔයගොල්ලන්ගෙන් ලබා ගන්න පුළුවන් ලොකුම හයිය තමයි Patreon page එකට join වෙන එක. ඊට අමතරව වඩ පුළුවන් Geek school YouTube channel එකට අලුත් කරන්න නම් දැම්ම පල්ලෙ දරතු පට subscribe button එක click කරන්න. අපි ආයෙත් 15 වෙනි පාඩමේ හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.